එතකොට අපි කතා කරන්නේ මේ ප්‍රකාශයක් සකස් කිරීමේදී සැලකිලිමත් වේ යුතු කරුණු අංශාල් දෙක මම හිතන්නේ ලියා ගන්න බැරුව ගියා මේ වෙච්ච නිසා ලියා ගන්න වෙනද පොලේ ස්වභාවය ඒ වගේම ව්‍යාපාරයේ ස්වභාවය මෙහෙවර ප්‍රකාශයක් සකස් කරද්දී අපි සැලකිලිමත් විය යුතු කරුණු විදියට අපිට දක්වන්න පුළුවන්. වෙළඳ පොලේ ස්වභාවය ඒ වගේම ව්‍යාපාරයේ ස්වභාවය. එතකොට අපි කාරණා 10න් දෙකක් කතා කරේ දැක්ම සහ මෙහෙවර පිළිබඳව. ඊට පස්සේ කාරණා දෙක නම් අපි ඉස්සෙල්ලත් කතා කරා කළමනාකරන හැඳින්වීමේදී. තුන්වෙනියට අපි කතා කරනවා පරමාර්ථ. අපි හතරවෙනියට කතා කරනවා එතකොට පරමාර්ථ සහ අරමුණු දිහා බලපු මොකද දන්නවා පරමාර්ථ සහ අරමුණු කියලා කියන්නේ ව්‍යාපාරයක් ඉටු කර ගැනීමට අපේක්ෂා කරන බලාපොරොත්තු වන අභිලාෂයන් තමයි අපි කියන්නේ ඉටු කර ගැනීමට බලාපොරොත්තු වන දේවල් තමයි පරමාර්ථ සහ අරමුණු. මේක වෙනස් වෙන්නේ ප්‍රධාන වශයෙන් අරමුණක් අපි කියනවා දීර්ඝකාලීනයි අරමුණු අපි කියනවා කෙටි කාලීනයි කියලා. ඒකෙන් තමයි ප්‍රධාන වශයෙන් වෙනස් වෙන්නේ. තව වෙනස්කම් කීපයක් තියෙනවා. අපි ඊට පස්සේ බලමු වෙනස්කම් මොනවද කියලා. අපි කියනවා ආයතනයක් දීර්ඝ කාලයක් තුලදී ඉටු කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන්. ඒ කියන්නේ දීර්ඝ කාලීන අපේක්ෂාවන්. ආයතනයක් කෙටි කාලයක් තුළදී ඉටු කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන්. නැත්නම් අභිලාෂයන්. අපිට ලියන්න පුළුවන් පරමාර්ථයක අදහස ආයතනයක් දීර්ඝ කාලයක් තුළදී ඉටු කර ගැනීමට බලාපොරොත්තු වන ආයතනයක් දීර්ඝ කාලයක් තුළදී නැත්නම් දීර්ඝ කාලීනව ආයතනයක් දීර්ඝ කාලයක් තුළදී ඉටු කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන් එහෙම නැත්නම් අභිලාෂයන් පරමාර්ථ වේ. ආයතනයක් දීර්ඝ කාලයක් තුළදී ඉටු කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන් එහෙම නැත්නම් අභිලාෂයන් පරමාර්ථ වේ. පරමාර්ථ වේ. අපි කියනවා පරමාර්ථ කියන්නේ පුළුල් සංකල්පයක්, අරමුණු කියන්නේ පටු සංකල්පයක්. ඒ වගේම අපි කියනවා පරමාර්ථ ගුණාත්මක සංකල්පයක්, අරමුණු කියන්නේ ප්‍රමාණාත්මක සංකල්පයක් කියලා. අපි පස්සේ කතා කරමු මේක ගැන අරමුණු සහ පරමාර්ථ අතර වෙනස්කම් ගැන. දැන් උදාහරණ අපි කතා කරොත් පරමාර්ථ වලට අපි කියනවා මේ අරමුණු ප්‍රමාණාත්මකයි කියලා කියන ඔයගොල්ලෝ දන්නවා අරමුණු අපි කියන්නේ ප්‍රමාණාත්මකයි. පරමාර්ථ අපි කියනවා ගුණාත්මකයි කියලා. එතකොට පුළුල් සංකල්පයක් පටු සංකල්පයක්. ඒතර මම වෙනස්කම් තුනක් පෙන්නලා තියෙන පරමාර්ථ සහ අරමුණු අතර දීර්ඝ කාලීනයි කෙටි කාලීනයි ගුණාත්මකයි ප්‍රමාණාත්මකයි ඊට පුළුල් සංකල්පයක් පටු සංකල්පයක් කියන එක. ඒතර ප්‍රමාණාත්මකයි කියන එකේ තේරුම ඔයගොල්ලෝ දන්නවා මම හිතන්නේ සංඛ්‍යාත්මකව ගණනය කරන්න පුළුවන්. ගුණාත්මකයි කියන්නේ එහෙම සංඛ්‍යාත්මකව ගණනය කරන්න බෑ. එතකොට පරමාර්ථ වලට අපි උදාහරණ ලියුවොත් එහෙම උදාහරණ කීපයක් මට දෙන්න පුළුවන් ව්‍යාපාරික පරමාර්ථ වලට. දීර්ඝ කාලීන ලාභදායීත්වය වර්ධනය කර ගැනීම අපි සලකනවා පරමාර්ථයක් කියලා. උදාහරණ විදිහට ලියා ගන්න පුළුවන්
දිගුකාලීන ලාභදායීත්වය වර්ධනය කර ගැනීම. අපි සලකන්නේ ව්‍යාපාරයේ පරමාර්ථයක් කියලා. දිගුකාලීන ලාභදායීත්වය වර්ධනය කර ගැනීම. ඔන්න තව උදාහරණයක් සමාජ වගකීම නිසි ලෙස ඉටු කිරීම. සමාජ වගකීම නිසි ලෙස ඉටු කිරීම. සමාජ වගකීම නිසි ලෙස ඉටු කිරීම. අපිට ව්‍යාපාරික පරමාර්ථයක් විදිහට පෙන්ලා දෙන්න පුළුවන්. සමාජ වගකීම නිසි ලෙස ඉටු කිරීම. ඒවා ගුණාත්මක සංකල්ප. සමාජ වගකීම නිසි ලෙස ඉටු කිරීම. ඔන්න තව උදාහරණයක් භාණ්ඩ හා සේවාවල ගුණාත්මක භාවය වර්ධනය කර ගැනීම. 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 එද ව්‍යාපාරික පරමාර්ථ වලට උදාහරණ විදිහට අපිට දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි සටහන් කරගමු අරමුණු ගැන. අරමුණු ආයතනයක් කෙටි කාලයක් තුළදී ඉටු කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන් නැත්නම් අභිලාෂයන් වේ. ආයතනයක් කෙටි කාලයක් තුළදී ඉටු කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන් නැත්නම් අභිලාෂයන් වේ. ආයතනයක් කෙටි කාලයක් තුළදී ඉටු කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන් අරමුණු වේ. අපේක්ෂාවන් අරමුණු වේ. ආයතනයක් කෙටි කාලයක් තුළදී ඉටු කර ගැනීමට බලාපොරොත්තු වන අපේක්ෂාවන් අරමුණු වේ. අරමුණු කෙටි කාලේනයි අපි කියන්නේ පටු සංකල්පයක් අරමුණු කියලා කියන්නේ. ඒ වගේම ප්‍රමාණාත්මක සංකල්පයක් විදිහට අපි අරමුණු සලකනවා. උදාහරණ අපිට ලියා ගන්න පුළුවන්. ඒක උදාහරණයක් ව්‍යාපාරයේ ලාභදායීත්වය නැත්නම් ව්‍යාපාරයේ ලාභය 10%කින් වර්ධනය කර ගැනීම. ව්‍යාපාරයේ ලාභය 10%කින් වර්ධනය කර ගැනීම. ව්‍යාපාරයේ ලාභය 10%කින් වර්ධනය කර ගැනීම. ඒතර ඒක ප්‍රමාණාත්මකයි. අපි සලකන්නේ අරමුණක් කියලා. ඒවා මතක තියාගන්න ඕනේ. දීලා තෝරන්න කිව්වොත් එහෙම තෝරන්න බැරුව යනවා. ඒ වගේම තව අපිට උදාහරණයක් ඔන්න ලියන්න පුළුවන් ව්‍යාපාරයේ නිෂ්පාදන පිරිවැය 15%කින් අඩු කර ගැනීම. ව්‍යාපාරයේ නිෂ්පාදන පිරිවැය 15%කින් අඩු කර ගැනීම. ව්‍යාපාරයේ නිෂ්පාදන පිරිවැය 15%කින් අඩු කර ගැනීම අපිට අරමුණක් විදියට පෙන්ලා දෙන්න පුළුවන්. ව්‍යාපාරයේ නිෂ්පාදන පිරිවැය 15%කින් අඩු කර ගැනීම. ව්‍යාපාරයේ නිෂ්පාදන පිරිවැය 15%කින් අඩු කර ගැනීම අපි සලකනවා අරමුණක් කියලා. ඒක ප්‍රමාණාත්මක සාධකයක් නිසා. ඊට පස්සේ ප්‍රශ්නෙට උත්තරේ දැනටමත් බෝඩ් එකේ තියෙනවා. ඒකට යන්න ඉස්සෙල්ලා අරමුණ හා පරමාර්ථ අතර වෙනස්කම් වලට යන්න ඉස්සෙල්ලා මේ අරමුණක තිබිය යුතු ගුණාංග මොනවද කියලාත් අපි දැනගන්න ඕනේ. නැත්නම් අපි කියනවා ඔයගොල්ලෝ අහලා ඇති අරමුණක තිබිය යුතු ගුණාංග 5ක් තියෙනවා. ලියා ගන්න ප්‍රශ්නයක් මෙන්න මෙහෙම. අරමුණක තිබිය යුතු ගුණාංග. අරමුණක තිබිය යුතු ගුණාංග කවරේද? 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 නැත්නම් අපි කියනවා මේ අරමුණ ස්මාර්ට් වෙන්න ඕනේ කියලා.
SMART මේ අරමුණක් ස්මාර්ට් විය යුතුය. එතකොට මේ තියෙන්නේ ස්මාර්ට් අරමුණක තිබිය යුතු ගුණාංග කවරේද කියලානේ ප්‍රශ්නේ ලිව්වේ. වරහණක් කරලා ලියන්න ස්මාර්ට් කියලා. එතකොට හරියි. අරමුණක තිබිය යුතු ගුණාංග කවරේද වරහණක් කරලා ලියන්න ස්මාර්ට් කියලා. එතකොට අර ගුණාංග පහ අපිට එකෙන් හොයාගන්න පුළුවන් ස්මාර්ට් කියන වචනෙන්. එතකොට මේ තියෙන්නේ අරමුණක තිබිය යුතු ගුණාංග පහ. අකුරු වචන පහ දන්නවා නම් හරි. අරමුණක ගුණාංග පහක් තියෙනවා. අරමුණක තිබිය යුතු ගුණාංග කවරේද? අපි කියන අරමුණක් ස්මාර්ට් වෙන්න ඕනේ කියලා. පළවෙනි S එක ස්පෙસિෆික් කියලා අපි කියන ස්පෙસિෆික් ඒ කියන්නේ නිශ්චිත බව. නිශ්චිත බව. නිශ්චිත බව. හැදෙලි වෙන්නේ හරියටම නේ අරමුණ මේකයි කියන්නේ. නිශ්චිත වෙන්න ඕනේ. මේ අවිනිශ්චිත වෙන්න බෑ. නිශ්චිත බව. ස්පෙસિෆික් කියලා අපි කියන්නේ. ඊට පස්සේ M එකෙන් වල ගන්නවා measurable. measurable කියන්නේ මැනිය හැකි බව. නේ 10%යි 15%යි. මැනිය හැකි බව. මැනිය හැකි බව. මැනිය හැකි බව. නේ මනින්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ A කියන්නේ achievable ළඟා කරගත හැකි බව. ළඟා කරගත හැකි බව. ළඟා කරගත හැකි බව. අරමුණක් නම් ළඟා කරගන්න පුළුවන් වෙන්න ඕන. දැන් ව්‍යාපාරයේ නේද ලාභදායීත්වය නැත්නම් ව්‍යාපාරයේ පිරිවැය 90%කින් අඩු කර ගැනීම සමහරකට ළඟා කරගන්න අමාරු දෙයක්. නැත්නම් ව්‍යාපාරයේ ලාභය නේද 100%කින් වර්ධනය කර ගැනීම අමාරු දෙයක් ළඟා කරගන්න. ළඟා කරගත හැකි බව. ඊට පස්සේ R එකෙන් රියලිස්ටික් කියන එක යථාර්ථවාදී බව. යථාර්ථවාදී බව. රියලිස්ටික් කියන එක යථාර්ථවාදී බව. ඒ කියන්නේ මිහිපිට කරන්න පුළුවන් දෙයක් වෙන්න ඕනේ. කළ හැකි දෙයක් වෙන්න ඕනේ. යථාර්ථයක් වෙන්න ඕනේ. යථාර්ථවාදී බව කළ හැකි මට්ටමේ දෙයක් වෙන්න ඕනේ. T එකෙන් ටයිම් බවුන්ඩරි එකක් තියෙන්න ඕනේ. ටයිම් බවුන්ඩරි ඒ කියන්නේ නිශ්චිත කාල රාමුවක් නැත්නම් කාල සීමාවක් තිබීම. නිශ්චිත කාල සීමාවක් තිබීම. නිශ්චිත කාල සීමාවක් තිබීම. නිශ්චිත කාල සීමාවක් තිබීම. නිශ්චිත කාල සීමාවක් තිබීම. ඔය අපි කිව්වේ අරමුණක තිබිය යුතු අතරම ලක්ෂණ නැත්නම් ගුණාංග පහ. නිශ්චිත බව, මැනිය හැකි බව, ළඟා කරගත හැකි බව, යථාර්ථවාදී බව, ඒ වගේම නිශ්චිත කාල සීමාවක් තිබීම. නිශ්චිත කාල සීමාවක් තිබීම. නිශ්චිත කාල සීමාවක් තිබීම. අරමුණක තිබිය යුතු ගුණාංග නැත්නම් අපි කියන අරමුණක් ස්මාර්ට් වෙන්න ඕනේ කියලා. specific, measurable, achievable, realistic, ඒ වගේම time boundary කියන එක. ඊට පස්සේ ප්‍රශ්නෙට අපි යමු කතා කරන්න බෝඩ් එකේ තියෙනවා උත්තරේ පරමාර්ථ හා අරමුණු අතර දැකිය හැකි වෙනස්කම්. තියාගන්න ප්‍රශ්නයක්. පරමාර්ථ හා අරමුණු අතර දැකිය හැකි වෙනස්කම්. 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 දැන් තුනක් හොඳට
හොඳටම දන්නවා හතරක් මම කිව්වා. පරමාර්ථ හා අරමුණු අතර දැකිය හැකි වෙනස්කම්. අපි පරමාර්ථයක් කියන්නේ ඉතා පුළුල් සංකල්පයකි, ඉතා පුළුල් සංකල්පයකි, පටු සංකල්පයකි. ඉතා පුළුල් සංකල්පයකි, පටු සංකල්පයකි. නේද? ඒ වගේම දිගු කාලීනයි පරමාර්ථයක්, දිගු කාලීන වේ, මේක කෙටි කාලීන වේ. කෙටි කාලීන වේ. ඒ වගේම මේක ගුණාත්මක සාධකයක්, මේක ප්‍රමාණාත්මක සාධකයක්. ගුණාත්මක සාධකයකි, ප්‍රමාණාත්මක සාධකයකි. ඒ වගේම අපිට තව වෙනසක් කියන්න පුළුවන් මම ඉතිසලත් කිව්වා මතක ඇති පරමාර්ථයක් කියන්නේ අපිට කියන්න පුළුවන් ඕනනම් අරමුණු රැසක එකතුවක් කියලා පරමාර්ථයක් කියලා කියන්නේ. ඒ කියන්නේ අරමුණු කීපයක් හරහා තමයි අපිට අරමුණු කීපයක් ඉටු කර ගැනීම හරහා තමයි අපිට පරමාර්ථයකට යන්න පුළුවන්. ඒ නිසා අපි කියනවා මේ අරමුණු රැසක එකතුවක් තමයි පරමාර්ථයක් කියලා කියන්නේ. එතකොට අරමුණු කිහිපයක් එකතු වීමෙන් තමයි පරමාර්ථයක් ඉටු වෙන්නේ. අරමුණු කිහිපයක් එකතු වීමෙන් ඉටු වේ. අරමුණු කිහිපයක් එකතු වේ. අරමුණු කිහිපයක් එකතු වීමෙන් ඉටු වේ. අරමුණු කීපයක එකතුවක් තමයි පරමාර්ථයක් කියන්නේ. තව විදිහකට කියනවා අපි පරමාර්ථයක් සාමාන්‍ය නිර්වචනය කරන දිගු කාලයක් තුළ ඉටු කර ගැනීම බලාපොරොත්තු වන අපේක්ෂාවන් නේද? නැත්නම් අපිට කියන්න පුළුවන් අරමුණු කීපයක එකතුවක් පරමාර්ථයක් කියලා. අරමුණු කීපයක් එකතු වීමෙන් තමයි පරමාර්ථයක් ඉටු වෙන්නේ. අරමුණු කීපයක් එකතු වීමෙන් ඉටු වේ. අපිට මේ පැත්තේ කියන්න පුළුවන් එක අනිත් පැත්ත පරමාර්ථයක උප ප්‍රභේදයකි. ඒ කියන්නේ පරමාර්ථයක එක කොටසක් විතරයි අරමුණක් කියන්නේ. චුටි කැලක් විතරයි. පරමාර්ථයක උප ප්‍රභේදයකි. එක කොටසක් විතරයි. කොටස් කීපයක එකතුවකින් එකතු වෙන්නේ පරමාර්ථයක් හැදෙන්නේ. එන අරමුණු කීපයක් එකතු වෙලා. ඒතර අරමුණක් කියන්නේ පරමාර්ථයක චූටි කැලක් විතරයි. උප ප්‍රභේදයකි. පරමාර්ථයක උප ප්‍රභේදයකි. ඔය විදිහට අරමුණු හා පරමාර්ථ අතර වෙනස්කම් පෙන්වලා දෙන්න පුළුවන්. අරමුණු කීපයක එකතු වීමෙන් ඉටුවේ පරමාර්ථයක උප ප්‍රභේදයක් තමයි අරමුණක් කියලා කියන්නේ. හොඳයි මම හිතනවා ලියා ගන්න ඇති පරමාර්ථ හා අරමුණු අතර වෙනස්කම්. එතකොට අපි දැක්ම කතා කරා, මෙහෙවර කතා කරා, පරමාර්ථ කතා කරා, අරමුණු කතා කරා. ඊට පස්සේ අපි කතා කරනවා ප්‍රතිපත්ති. පස්වෙනි එක පහක් කතා කරන්න තියෙනවා. ඒ කියන්නේ ප්‍රතිපත්ති. මොනවාද ප්‍රතිපත්ති කියලා කියන්නේ? නේ පුද්ගලයින්ට ප්‍රතිපත්ති තියෙනවා, නේ ආයතනයකට ප්‍රතිපත්ති තියෙනවා, රටකට ප්‍රතිපත්ති තියෙනවා. මොනවාද ප්‍රතිපත්තියක් කියලා කියන්නේ? අපි මෙන්න මෙහෙම කියනවා ප්‍රතිපත්තියක් කියලා කියන්නේ මේ ස්ථාපිත කරගත්ත
ඇති කරගත්ත ස්ථාපිත කරගත්ත අරමුණු හා පරමාර්ථ අපි උත්සාහ කරන්නේ ළඟා කරගන්නනේ නේද? මේ ස්ථාපිත කරගත්ත අරමුණු හා පරමාර්ථ ළඟා කර ගැනීම සඳහා මඟ පෙන්වන දර්ශක අපි හඳුන්වනවා ප්‍රතිපත්ති කියලා. එතකොට මේ ස්ථාපිත කරගත්ත අරමුණු හා පරමාර්ථ ළඟා කර ගැනීම සඳහා මඟ පෙන්වීමක් තමයි අපිට ප්‍රතිපත්ති වලින් කරන්නේ. එතකොට අපි නිර්වචනය කරනවා ස්ථාපිත කරගත් අරමුණු හා පරමාර්ථ ළඟා කර ගැනීම සඳහා මඟ පෙන්වන දර්ශක අපි නිර්වචනය කරනවා ප්‍රතිපත්ති කියලා. එතකොට ප්‍රතිපත්තියකට අනුව වැඩ කරන එක හොඳයි. එතකොට නේද අපේ පරමාර්ථ වලට අපිට යන්න මඟ පෑදෙනවා. ඒකයි වෙන්නේ ප්‍රතිපත්තියක් නැති කෙනෙකුට වඩා. අපේ පරමාර්ථයට යන්න ලේසි ප්‍රතිපත්තියක් තියෙනවා නම් නිශ්චිත. එතකොට උදාහරණ විදිහට අපිට පෙන්නලා දෙන්න පුළුවන් ආයතනයකනේ අපි මේ කතා කරන්නේ නේද? ව්‍යාපාරයකනේ. උදාහරණ විදිහට අපිට ලියන්න පුළුවන් සේවකයින් බදවා ගැනීමේ ප්‍රතිපත්ති පිළිපැදීම. එතකොට ඒ ප්‍රතිපත්තියට අනුව තමයි සේවකයින් බදවා ගැනීමේ කටයුතු සිද්ධ කරනවා. එතකොට සේවකයින් බදවා ගැනීමේ ප්‍රතිපත්ති පිළිපැදීම අපිට උදාහරණයක් විදිහට දෙන්න පුළුවන්. ඒ වගේම භාණ්ඩ විකිණීමේදී අනුගමනය කරන ප්‍රතිපත්ති අපිට ප්‍රතිපත්තියට උදාහරණ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපි ලියාගමු නිර්වචනයේ ප්‍රතිපත්ති වල. එතකොට මේ අපේ අරමුණ වලට යන්න මඟ පෙන්වීමක් තමයි ප්‍රතිපත්ති වලින් ප්‍රධාන වශයෙන්ම කරන්නේ. අදහස ස්ථාපිත කරගත් අරමුණු හා පරමාර්ථ ළඟා කර ගැනීම සඳහා ස්ථාපිත කරගත් අරමුණු හා පරමාර්ථ ළඟා කර ගැනීම සඳහා මඟ පෙන්වන දර්ශක ප්‍රතිපත්ති ලෙස හැඳින්වේ. ස්ථාපිත කරගත් අරමුණු හා පරමාර්ථ ළඟා කර ගැනීම සඳහා මඟ පෙන්වන දර්ශක ප්‍රතිපත්ති ලෙස හැඳින්වේ. උදාහරණ සේවකයින් බදවා ගැනීමේදී පිළිපැදිය යුතු ප්‍රතිපත්ති. උදාහරණ සේවකයින් බදවා ගැනීමේදී පිළිපැදිය යුතු ප්‍රතිපත්ති. ප්‍රතිපත්තියට පිටින් වැඩ කරන්න බෑ ප්‍රතිපත්තියක් ස්ථාපිත කරාට පස්සේ. එහෙම කරන්න ගියොත් ප්‍රශ්න මතුවෙනවා. ඇයි ඒක පිටින් කරේ කියන එක. සේවකයන් බඳවා ගැනීමේදී පිළිපැදිය යුතු ප්‍රතිපත්ති. තව උදාහරණයක් භාණ්ඩ විකිණීමේදී අනුගමනය කළ යුතු ප්‍රතිපත්ති. නේද? සේවකයෝ බඳවා ගනිද්දී අනුගමනය කරන පිළිපැදිය යුතු ප්‍රතිපත්ති. ඒ වගේම ව්‍යාපාරයේ භාණ්ඩ හා සේවා විකුණද්දී භාණ්ඩ හා සේවා විකිණීමේදී සේවකයන් බඳවා ගනිද්දී භාණ්ඩ හා සේවා විකිණීමේදී අනුගමනය කළ යුතු ප්‍රතිපත්ති. භාණ්ඩ හා සේවා විකිණීමේදී අනුගමනය කළ යුතු ප්‍රතිපත්ති. භාණ්ඩ හා සේවා විකිණීමේදී අනුගමනය කළ යුතු ප්‍රතිපත්ති.
ඊට පස්සේ අපි සාකච්ඡා කරමු 6 වෙනි කාරණාව උපාය මාර්ග. උපාය මාර්ග. හය උපාය මාර්ග. උපාය මාර්ග කියන්නේ මොනවද කියලා. එතකොට මේකේ ප්‍රධාන වශයෙන්ම අපි අවධානය යොමු කරන්නේ උපාය මාර්ගවලදී දැක්ම මෙහෙවර පරමාර්ථ ඒ වගේම අරමුණ කියන ඒවා අපි දන්නවනේ ව්‍යාපාරයක් උත්සාහ කරන්නේ නේද ව්‍යාපාරයක් උත්සාහ කරන්නේ මේවා ටික ළඟා කර ගැනීම සඳහානේ ව්‍යාපාරයක් කටයුතු කරන්නේ දැක්ම මෙහෙවර පරමාර්ථ අරමුණු ළඟා කර ගැනීම සඳහා කල යුත්තේ කුමක්ද යන්න මේවා ළඟා කර ගැනීම සඳහා කල යුත්තේ කුමක්ද යන්න පැහැදිලි කිරීමක් මේ මගින් උපාය මාර්ගය යටතේ සිද්ධ වෙනවා කියන එක තමයි අපිට පැහැදිලි කරන්න වෙන්නේ. එතකොට උපාය මාර්ගය යටතේ සිද්ධ වෙන්නේ දැක්ම මෙහෙවර පරමාර්ථ අරමුණු ළඟා කර ගැනීම සඳහා කල යුත්තේ කුමක්ද යන්න පැහැදිලි කිරීමක් මේ යටතේ සිද්ධ වෙනවා කියන එක තමයි අපිට පැහැදිලි කරන්න වෙන්නේ. එතකොට උපාය මාර්ග වලින් වෙන්නේ මෙන්න මේවා ළඟා කර ගැනීම සඳහා මොකද්ද ව්‍යාපාරය කරන්න ඕනේ කියන එක තමයි උපාය මාර්ග වලින් පැහැදිලි කරන්නේ. දැන් උදාහරණයක් කතා කරොත් එහෙම උපාය මාර්ග වලට ව්‍යාපාරයට අවශ්‍ය නම් ව්‍යාපාරයේ නිෂ්පාදනය 10%කින් වර්ධනය කරගන්න. එතකොට 10%කින් නිෂ්පාදනය වර්ධනය කරගන්නවා කියලා කියන්නේ ඒක අරමුණක්නේ. නේ? ඒකට අරමුණු ඉටු කරගත්තොත් තමයි පරමාර්ථ වලට යන්න පුළුවන්. පරමාර්ථ ඉටු වුණොත් මෙහෙවර එතනින් අපි යනවා දැක්මට. ඔහොම තමයි යන්නේ. ඒකට අරමුණු ඉටු කරගන්න බැරුව ගියොත් අපිට උඩට යන්න බෑ. ඒ කියන්නේ පරමාර්ථ ඉටු වෙන්නේ නැහැ කියන එකේ තේරුම අරමුණු ඉටු කර ගැනීමේ ගැටලු තියෙනවා කියන එක තමයි අපිට පැහැදිලි වෙන්නේ. ඒකට අරමුණු ඉටු වෙන්නේ නැත්නම් අපිට පරමාර්ථ වලට යන්න බෑ. එතනින් උඩට යන්න බෑ. එතකොට 10%ක නිෂ්පාදනය වර්ධනය කර ගැනීමේ අරමුණ ඉටු කර ගැනීම සඳහා ඒ කියන්නේ ළඟා කර ගන්න නම් ඉටු කර ගැනීම සඳහා ව්‍යාපාරයට ගන්න පුළුවන් උපාය මාර්ගයක් තමයි වැඩි ධාරිතාවයකින් යුතු මොකක්ද ඔයගොල්ලෝ හිතන්නේ 10%කින් නිෂ්පාදනය වර්ධනය කර ගැනීමේ අරමුණ ඉටු කර ගැනීම සඳහා වැඩි ධාරිතාවයකින් යුතු මොකක් මිලදී ගැනීමද මොකක් මිලදී ගැනීමද ආලමයි මොකක් මිලදී ගැනීමද බුද්ධිද දන්නේ නැහැ මොකක් මිලදී ගැනීමද යන්ත්‍රයක් මිලදී ගැනීම උපාය මාර්ගයක් යන්ත්‍රයක් මිලදී ගැනීම නේ එතකොට දැක්ම මෙහෙවර පරමාර්ථ අරමුණු ළඟා කර ගැනීම සඳහා කල යුත්තේ කුමක්ද යන්න පැහැදිලි කිරීමක් තමයි අපි උපාය මාර්ග විදිහට හඳුන්වන්නේ. අපි ලියාගමු අදහස උපාය මාර්ග දැක්ම මෙහෙවර පරමාර්ථ අරමුණු ළඟා කර ගැනීම සඳහා දැක්ම මෙහෙවර පරමාර්ථ අරමුණු ළඟා කර ගැනීම සඳහා කල යුත්තේ කුමක්ද ප්‍රශ්නාර්ථයක් දාන්න ඕනේ කල යුත්තේ කුමක්ද යන්න
කළ යුත්තේ කුමක්ද යන්න පැහැදිලි කිරීමක් කළ යුත්තේ කුමක්ද යන්න පැහැදිලි කිරීමක් මේ මගින් සිදුවේ. කළ යුත්තේ කුමක්ද යන්න පැහැදිලි කිරීමක් මේ මගින් සිදුවේ. කළ යුත්තේ කුමක්ද යන්න පැහැදිලි කිරීමක් මේ මගින් සිදුවේ. පැහැදිලි කිරීමක් මේ මගින් සිදුවේ. උදාහරණ 10%කින් නිෂ්පාදනය වර්ධනය කර ගැනීමේ අරමුණ ඉටු කර ගැනීම සඳහා 10%කින් නිෂ්පාදනය වර්ධනය කර ගැනීමේ අරමුණ ඉටු කර ගැනීම සඳහා 10%කින් නිෂ්පාදනය වර්ධනය කර ගැනීමේ අරමුණ ඉටු කර ගැනීම සඳහා වර්ධනය කර ගැනීමේ අරමුණ ඉටු කර ගැනීම සඳහා වැඩි ධාරිතාවයකින් යුතු යන්ත්‍රයක් මිලදී ගැනීම. වැඩි ධාරිතාවයකින් යුතු යන්ත්‍රයක් මිලදී ගැනීම. පිට ගන්න පුළුවන් උපාය මාර්ගයක්. වැඩි ධාරිතාවයක අරමුණ ඉටු කර ගැනීම සඳහා වැඩි ධාරිතාවයකින් යුතු යන්ත්‍රයක් මිලදී ගැනීම. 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 ඒ උපාය මාර්ග. ඊට පස්සේ අපි යමු ක්‍රියාමාර්ග වලට. ක්‍රියාමාර්ග 7 වෙනි කාරණාව ක්‍රියාමාර්ග. 7 ක්‍රියාමාර්ග. මොනවාද ක්‍රියාමාර්ග කියලා කියන්නේ? ක්‍රියාමාර්ග. ක්‍රියාමාර්ග. අපි ක්‍රියාමාර්ග කියලා පැහැදිලි කරන්නේ දැන් අපි නිර්වචනය දෙන්න ඉස්සෙල්ලා උදාහරණයක් කතා කරොත් එහෙම මේකදී අර ක්‍රියාමාර්ග වලට සාකච්ඡා කරන්නේ ඉස්සෙල්ලා කරන්න ඕනේ මොකද්ද ඊට පස්සේ කරන්න ඕනේ මොකද්ද ඊට පස්සේ ගන්න ඕනේ ක්‍රියාමාර්ගය මොකද්ද මේ අනුපිළිවෙලට නේද මේ අනුපිළිවෙලට ඒක කරන්නේ කොහොමද කියන එක උඩින් පනින්න නැතුව මේ අනුපිළිවෙලට ඒ වැඩ කටයුතු සකස් කරලා තියෙනවා නම් ඒක තමයි අපි අතන ක්‍රියාමාර්ග කියන්නේ. දැන් උදාහරණයක් විදියට සේවකයින් බදවා ගැනීමේදී නේද ව්‍යාපාරයට මෙහෙම කරන්න පුළුවන් නේද? පළවෙනි ක්‍රියාමාර්ගයේ විදියට අයදුම්පත් කැඳවීම නේ අයදුම්පත් කැඳවන්න පුළුවන් නේ. ඊට පස්සේ ලිඛිත පරීක්ෂණයක් කියන්න පුළුවන් වුණා. ලිඛිත පරීක්ෂණ පැවැත්වීම. ඒ දෙකම කරලා ඉවරනට පස්සේ ඕනනම් ලිඛිත පරීක්ෂණයක් කරාට අයදුම්පත් කැඳෙව්වට සේවකයාගේ පෞරුෂත්වය අදහස් ප්‍රකාශ කිරීම නේද බාහිර පෙනුම වගේ දේවල් කතා කිරීමේ හැකියාව තේරුම් ගන්න බැහැ ව්‍යාපාරයේ. ඒක නිසා අපිට සම්මුඛ පරීක්ෂණයක් තියන්න. සම්මුඛ පරීක්ෂණ පැවැත්වීම. සම්මුඛ පරීක්ෂණ පැවැත්වීම
ඊට පස්සේ අපිට පුළුවන් සේවකයින් බඳවා ගැනීම කරන්න. එතකොට මේ අනුපිළිවෙලට ඒ කටයුතු සකස් කිරීමක් තමයි ක්‍රියාමාර්ගවලදී සිද්ධ වෙන්නේ. අපිට මෙහෙම නිර්වචනය කරන්න පුළුවන් යම්කිසි නිශ්චිත කාර්යයක් තොර සේවකයන් බඳවා ගැනීම නිශ්චිත කාර්යය යම්කිසි නිශ්චිත කාර්යයක් ඉටු කර ගැනීම සඳහා යම්කිසි නිශ්චිත කාර්යයක් ඉටු කර ගැනීම සඳහා අනුගමනය කිරීමට ස්ථාපිත කර ඇති පියවර සමූහයක් අපි හඳුන්වනවා ක්‍රියාමාර්ග කියලා. යම්කිසි නිශ්චිත කාර්යයක් ඉටු කර ගැනීම සඳහා එතකොට නිශ්චිත කාර්ය සේවකින් බඳවා ගැනීම නිශ්චිත කාර්යයක් ඉටු කර ගැනීම සඳහා අනුගමනය කිරීමට ස්ථාපිත කර ඇති පියවර සමූහයක්. එතකොට අනුගමනය කරන්න ස්ථාපිත කරලා තියෙන පියවර සමූහයක් ඉස්සල කරන්නේ අයදුම්පත් කැඳවනවා. ඊට පස්සේ ලිඛිත පරීක්ෂණයක් තියෙනවා. ඊට පස්සේ සම්මුඛ පරීක්ෂණය කියන බොහෝට වාචික මේක ලිඛිත මේක වාචික පරීක්ෂණය. මේ ඊට පස්සේ සේවකින් බඳවා ගැනීමේ කටයුතු කරනවා. එතකොට ඒ කටයුත්ත කරන්න ස්ථාපිත කරලා තියෙන පියවර සමූහයක් ඒ කටයුත්ත කරන්න මේ අනුපිළිවෙලට මේ අනුගමනය කරන්න ස්ථාපිත කරලා තියෙන පියවර සමූහයක් අපි හඳුන්වනවා ක්‍රියා මාර්ග කියලා. එතකොට යම්කිසි නිශ්චිත කාර්යයක් ඉටු කර ගැනීම සඳහා අනුගමනය කිරීමට ස්ථාපිත කර ඇති පියවර සමූහයක් අපි හඳුන්වනවා ක්‍රියා මාර්ග කියලා. පොඩ්ඩක් ලියා ගන්න පුළුවන්. යම්කිසි නිශ්චිත කාර්යයක් ඉටු කර ගැනීම සඳහා යම්කිසි නිශ්චිත කාර්යයක් ඉටු කර ගැනීම සඳහා යම්කිසි නිශ්චිත කාර්යයක් ඉටු කර ගැනීම සඳහා අනුගමනය කිරීමට ස්ථාපිත කර ඇති පියවර සමූහයක් අනුගමනය කිරීමට ස්ථාපිත කර ඇති පියවර සමූහයක් ක්‍රියාමාර්ග ලෙස හැඳින්වේ. පියවර සමූහයක් ක්‍රියාමාර්ග ලෙස හැඳින්වේ. උදාහරණ සේවකයන් බඳවා ගැනීමේදී මෙහෙම ලියා ගන්නත් පුළුවන්. එක අයදුම්පත් කැඳවීම සේවකයන් බඳවා ගැනීමේදී අයදුම්පත් කැඳවීම එක දෙක ලිඛිත පරීක්ෂණ පැවැත්වීම තුන්වෙනි එක සම්මුඛ පරීක්ෂණ පැවැත්වීම හතරවෙනි එක නේද සේවකයන් බඳවා ගැනීම. එතකොට ඔය කාරණා පිළිබඳව අපි මානව සම්පත් කළමනාකරණයේදී නේද වෙනම සාකච්ඡා කරන අයදුම්පත් කැඳවීම කියන්නේ මොකක්ද? ලිඛිත පරීක්ෂණ, සම්මුඛ පරීක්ෂණ, ඒ වගේ දේවල්. සම්මුඛ පරීක්ෂණ පැවැත්වීම සේවකයන් බඳවා ගැනීම.